naruh deh. Polon naruh solos mastana adhipati. Penderwe Sri Upali. Anu naik hamduran wahanse. Pramuka. Memaha garutara sangharatnain. Vendana maskarav. Avasara patanava. Ewagema. Andukar tuman, Pradesh lekam tuman, Devaran nilime tuman, Basnayaka nilime tumanla, Ranaviruan, Pasal guruvarun, Darudariyan, Gihiyan, Demapiyan, Silu denagenma avasarai. Ape Narampanave Ananda Nayaka hamduru, Ma pilibanda dakpu gunakathane pilibanda mama unwanhasata pindenawa. Unhansi bandu pandi ruwanek again, eh masan ntelabi ema makala perpinak lesa masala kano. Unhansi mita wasara kihipeke perasitama ma me asgiri piribenehi pavetene me kala mahout savete ma kendawa ganata vihesa una. Namut dina adikawa weda adikawa sitinisa. Eh dinae magayatin magahari ema pilibanda mang wishal kanasallekin hitiye. Enisa me wasareedi ma kese ho me dinae asa denagenama mam me dinae kallatuwa wen karagena sitiya. Mam weda adikone ape hamdurune me natya natanda chithrapata karanda gihila noy. Me September Agosto September October kiyana masa mage jeevitha dinapoten mama wen karanne sahithya deshana sandahama pamanai. Magai citrapata loke dannawa September maase mawa kisidu citrapatayakata gannata bæhai kiyala eka ape kshetre prasiddha karanawa mama dan avurudu 10 ka pamana welaye indala September sahithya maasaya eyin obbata October maase ada wenawita bohowa wita me deshana sandaha mata wishala aradhana labenawa lankawa pura itin mama e aradhanawanta gaurava karanawa mama hakita විධිමත් ඒ දින වකවානු සකස් කර ගන්නට මේ දිනවල වෙහෙසෙන. ඒ නිසායි මට එන්න නොලැබුණේ. එහෙම නැත්නම් චිත්‍රපටයක් හෝ නාට්‍යයක් හෝ වෙනත් සංගීත නර්තන කාරණාවක් නම් මම එය අතහැර දමලා අපේ නායක හඳුරන්ගේ ආරාධනාවට මීට පෙර මෙහි පැමිණ. ඇයි මම එහෙම මගේ මාස 12න් මාසයක් දෙකක් එහෙම සාහිත්‍ය වෙනුවෙන් දේශන පවත්වන්න වෙන් කරලා තියෙන්නේ. ඒක මේ රට දැය සාහිත්‍ය භාෂාව సౌందර්ය වෙනුවෙන් හිතලා මම කරන කැපවීමක් නොවේ. එය මගේ පරම යුතුයකමක් වන නිසා. ඒ යුතුයකම මම ඉටු කළ යුතුයම වන නිසා මට ආත්ම ගණනාවකටවත් ගෙවා දාන්න බැරි ණයක් Mama මේ රටේ සමාජයට විශේෂයෙන්ම අධ්‍යාපනයට වෙලා තියෙන නිසා මම නම් මං අද අපේ නායක හඳුරුවන්ගෙන් සහ මේ නිවේදන කටයුතු කරපු ස්වාමින් වහන්සේලාගෙන් මම මේ අහපු ගුණ කතන මම ගැන කරපු වර්ණන මේ කිසිවකට මම සුදුසු ලෙස නෙමෙයි මං ඉපදුනේ Mama upadinne itama sampradayaka gamaka itama dilindu paulaka me rajaye sevakeyekuta dawa gemi kahantawakage kusen mage mawage saha piyage medihat kamin mama bihi wenne hatmudu paramparayawat kalaakare kiyala kenek hitiye na ehema danugat kenek guruwarayek mudalali kenek ehema kawurut api danna kiyana kenek ape gampalata hitiye na api e tarang taama saamaanyai saamaanya paulakin mama ipadune eten sita me ada asgiriya mahavihare parivenaadhipati tumangen gaurava labannata tarang mawa osowa tabuwe kawuda me rate adhyapane me nidahas adhyapane හැමෝම මේ කුඩම්මගේ සැලකිලි ලැබෙන කිසිදු වග විභාගයක් කිසිවෙක් ගණන් නොගන්න මේ රටේ මේ දුප්පත් අධ්‍යාපනයම පමණයි මාව බිහි කරන්න මුල්ලුනේ මම මේක කිය කිය යන්නේ ඇයි තව දුරටත් අදවන තුරුත්
මෙරටේ ඉපදින කෙනෙකුට කැපී පෙනෙන පුද්ගලයෙක් බවට පත් වෙන්න ඕන නම් තියෙන අධ්‍යාපනයම පමණයි. ඉතින් අපේ රටේ අධ්‍යාපනය ජාතික පාසල් අද නම් ජාත්‍යන්තර පාසලක ජාතිකුත් තියෙනවානේ. මේ හැරුණකොට තියෙන අපිට ගෞරවණීය ස්ථාන දෙකක් තමයි දහම් පාසල සහ පිරිවෙන. ඉතින් මට පිරිවෙනකින් ආරාධනා ලැබෙනවා. එසේ මෙසේ පිරිවෙනකුත් නෙමෙයි අස්ගිරි මහා විහාර ආශ්‍රිත මේ පිරිවෙන අස්ගිරි මහා පිරිවෙන. ඒ නිසා මම කොයිතරම් මගේ යුතුයකම ඉටු කළ යුතු වෙනවද මම හැදුණු හැටි මම දන්නවා. එහෙම හැදිච්ච රටේ අධ්‍යාපනයට මම කොයිතරම් කෘතගුණ සැලකිය යුතුද? පිරිවෙන් අධ්‍යාපනය ගැන අපේ රටේ තියෙන්නේ අද වෙන පිට අපේ නායක හාමුදුරුවනේ අනුනායක හාමුදුරුවනේ මං හිතන්නේ නම් නිවැරදි මතවාදයක් නෙවෙයි. පළමු කාරණාව තමයි පිරිවෙන ගැන අද අපි සාමාන්‍ය ප්‍රජාවකින් ඇහුවොතින් පිරිවෙනක් කියන්නේ මොකද්ද කියලා. යතිවරයන්න් වහන්සේලා ස්වාමීන්ද්‍රයන් වහන්සේලා අධ්‍යාපනය ලබන නිකේතනය. ඒකනේ ඊටාම සරල හැඳින්වීම. පිරිවෙන් ඉතිහාසය මේක නෙමෙයි. ලංකාවේ පිරිවෙන පහළ වුණේ ඔන්න ඔය සීමාවට පමණක් නොවේයි. මෙය තමයි ලංකාවේ පළවෙනි අධ්‍යාපන නිකේතනය. පිරිවෙනෙන් අධ්‍යාපනය ලැබුවේ යතිවරයන්න් වහන්සේලා භික්ෂූන් වහන්සේලා පමණක් නොවේයි. මේක බෙදන්නේ ඉංග්‍රීසීන් විසින්. මුලින්ම ලන්දේසීන් ඊළඟට ඉංග්‍රීසීන් මේ රටේ පාසල් අධ්‍යාපන පද්ධතිය ආරම්භ කරනකොට එතකොට ඔන්න පාසල සහ පිරිවෙන කියලා දෙකක් හැදෙන්න පටන් ගත්තා. එතකොට ජාතික පාසල් සහ කතෝලික පාසල්. එතකොට බෞද්ධ පාසල් සහ පිරිවෙන්. මෙන්න මෙහෙම අධ්‍යාපන නිකේතන. එතකොට කතෝලික පූජක උන්නාන්සේලා සඳහා තියෙනවා සෙමනේරි කියලා ජාතියක්. ඒ දෙව් සත්හල් සෙමනේරි. ඒ සෙමනේරියේ සිංහල එක තමයි පිරිවෙන කියන්නේ. ස්වා ඒ අර පූජක වහන්සේලා ඉගෙන ගන්න තැන සෙමනේරිය, භික්ෂුන් වහන්සේලා ඉගෙන ගන්න තැන පිරිවෙන. මේ බෙදෙන්නේ 1815න් පසු. හරියටම 1830න් පසු කෝල්බ්‍රුක් කැමරන් කියන කොමසාරිස්වරු ලංකාවට ඇවිල්ලා පවත්වපු ඔවුන්ගේ සාක්ෂි කැඳවීමෙන් ඔවුන් ඉදිරිපත් කරපු වාර්තා පිළිගැනීමෙන් කෝල්බ්‍රුක් කොමිෂන් වාර්තාව ක්‍රියාත්මක කළාට පස්සේ තමයි මේ දේ සිද්ධ වුණේ. එතකොට ඒ 1830 ගණන්වලනේ අපේ රටේ වයස කොහොමද? අපේ රටේ මේ මහ පොළවේ ප්‍රජාවගේ පර්යේෂණ වයස, මේ මහ පොළවේ ජීවත් වෙච්ච ප්‍රජාව පර්යේෂණය කොට ලබා ඇති වයස කොහෙද? අපිට කටපාඩම් වයසනේ 2500 වයස කියන එක. අපි කට ඇරියොත් කියන්නේ අපි හරි ආඩම්බරෙන් කියනවනේ 2500 වසරක උරුමය කියලා. 2500 වසරක උරුමය ලියවිලා තියෙනවා මහා වංශයේ. අපිට ලිඛිත ඉතිහාසයක් තියෙනවා අවුරුදු 2500ක. ඒ ලිඛිත ඉතිහාසයට ඔබෙන් අද වෙනකොට පර්යේෂණය කොට පුරාවිද්‍යාත්මකව හොයාගෙන තියෙන ඉතිහාසය අවුරුදු 40,000ක් වෙනවා. පාහියංගලින් හමු වෙච්ච මිනිස් හිස් කබල ජර්මනියේ කාබන් 14 විශ්ලේෂණ ක්‍රමයට අනුව විශ්ලේෂණය කරලා බලපුවම අවුරුදු 37,000ක් පරණයි. අවුරුදු 37,000කට කලින් අභිචාර සහිතව වලදැමු මලමිනියක් යාතු කර්ම කොට පූජා විදි පවත්වා මිහිදන් කරන ලද මලමිනියක් මේ හම්බ වෙන්නේ. ඒ කියන්නේ මානව සංස්කෘතියක් තිබිච්ච යුගයක. ඔහෙ කැලේ ගහපු මිනියක් නෙමෙයි. හොඳින් පිළිවෙත් සහිතව මිහිදන් කරපු මලමිනියක සුන්බුන් ඇටසැකිලි සාක්ෂි සාධක සහිතව මෙතැන් සිට වසර 37,000කට කලින් හම්බ වෙනවා. ඒ කියන්නේ එතැන් සිට පුරා විද්‍යාව ලංකාව පුරා ස්ථාන 108 තැනකින් ගොඩදානවා මේ මහා ඉතිහාසය. එහෙමනම් ඒසා කල් අපේ රට අධ්‍යාපනය වුණේ කොහොමද? අපි අනුරාධපුරයේ ගියවුතින් පොළොන්නරුව ගියවුතින් දැන් අපේ සොළොස් මස්ථානාධිපති උන්වහන්සේ අනුනායක උන්වහන්සේ වැඩවාසය කරන සභාවක මම මේක කියන්නේ. අපි අනුරාධපුරයේ පොළොන්නරුවේ දඹදෙනිය මහනුවර
මේ ඓතිහාසික පුරවරයන්හි අපි ඇවිදිනකොට අපට හමු වෙන ඉතිහාසය මොනතරම් ශ්‍රේෂ්ඨද රුවන්වැලි සෑය මිරිස වැටිය ලෝවා මහා පාය මේව අනුරාධපුරය තුල මේ ක්‍රිස්තු පූර්ව යුගවල බිහි වෙනකොට ඒවා හදපු ශාස්ත්‍රය ශිල්පය දැන් මම ගිහිල්ලා අපේ පොඩි හාමුදුරුව මාව කැඳගෙන ගිහිල්ලා මේ අලුතින් ඉදිරිවෙච්ච ධාතු මන්දිරය මට පෙන්වුවා මං තාම අලංකාරයි මං මේ කවද හරි පුරාවස්තුවක් බවට පත්වන ගොඩනැගිල්ලක් නේද හාමුදුරුවනේ කියලා මං ඒක මේ තනිකර ලී කැටයමින් 100ට 100ක් ලංකාවේ ශිල්පීන් විසින් තලන ලද මේ ධාතු මන්දිරය මං බලාගෙන හිටියා එතකොට ඒ හා ඊටත් වඩා ඉහලින් අපි බුබ්බුලාකාර මහා චෛත්‍ය මහා සෑය අනුරාධපුරයේදී දකිනවා ක්‍රිස්තු පූර්ව 161 බිහි කරපු. එතකොට එච්චර ඈත අතීතයක මේ ඉංජිනේරු ශාස්ත්‍රය කවුද ඉගැන්වුවේ? මහා ඉංජිනේරු ශාස්ත්‍රයක් තියෙන ඉපැයි. දුටුගැමුණු රජුරෝ මේ සෑය හැදුවා කියලා අපේ පොතේ ලියලා තිබුණාට දුටුගැමුණු රජුරන්ට මේ සෑය හදන්න මේ සැලැස්ම හැදුවේ කවුද? හරිම අංශකයට දශමයට සමබරව ගොඩනැගිච්ච මේ බුබ්බුලාකාරයේ මේ මහා විශාල බුබ්බලය සකස් කරන්න මේ ගඩොලෙන් ගඩොල බඳින්න උඩට ඡත්‍ර ගෙනියන්න මොනතරම් ඉංජිනේරු විද්‍යාවක් තියෙන්නට ඕනද මෙන්න මේ ඉංජිනේරු විද්‍යාව හොයාගෙන හොයාගෙන යනකොට තමයි අපට පිරුවනේ වටිනාකම තේරෙන්නේ එහින්දා අතීතයේ අපේ රටේ පිරිවෙන කියලා කියන්නේ බුද්ධ ධර්මය බෞද්ධ ශාස්ත්‍රය උගන්නපු නිකේතනයක් පමණක් නොවේයි අපි හොඳින් මතක තියාගන්න ඕන දේ තමයි බෞද්ධ චින්තනයට බෞද්ධ දර්ශනයට අනුකූල වූ විද්‍යාවිෂයන් උගන්නපු නිකේතනය නිකම්ම නිකම් විද්‍යාවිෂයන් නෙමෙයි එහි ඉංජිනේරු විද්‍යාව ඉගැන්නුවා සෞඛ්‍ය විද්‍යාව ඉගැන්නුවා තාරකා ශාස්ත්‍රය ඉගැන්නුවා එතකොට සෞන්දර්ය කලාව ඉගැන්නුවා මේ මහා ශිල්ප සියල්ල උගන්වන්නේ මූලික තේමාව තේරවාදී බුදුදහම තේරවාදී බුදුදහම ඒ නිසා තමයි මහායානික ස්තූපයන් සහ තේරවාදී ස්තූපයන්හි වෙනස සිද්ධ වෙන්නේ ඒ නිසා විශාල දාර්ශනික චින්තාවක් යට සකස් වෙච්ච විෂය නිර්දේශයක් උගන්වනු ලැබුවා දැන් දුටුගැමුණු රජුරවන්ට මහා සෑය බඳින්න මුල් වෙච්ච ඉංජිනේරුවා කවුද කියලා අපේ වංශ කතා වලින් හොයලා බලපම අපිට හම්බ වෙනවා මහා වංශේ වංශත්‍යප්‍රකාශනියේ රාජාවලියේ පූජාවලියේ නැති වුණාට අපිට තියෙනවා ඒකන තොරතුරු ඒවා මුඛ પરම්පරාගතව පැමිණ සමහර පොත් පුස්කොළ පොත්වල ලියවෙච්ච නම් ගම් අතර සිරිබද්දන කියලා රෝහණයේ ඉංජිනේරුවෙක් රෝහණ දේශයේ ඉඳලා ආපු සිරිබද්දන නැමැති ඉංජිනේරුවෙක් තමයි අර මහාවංශයේ සඳහන් වෙන බුබ්බුලාකාරය බුබ්බුලාකාර සැලැස්ම ඇඳලා පෙන්නුවා කියලා කියන්නේ. එතකොට මේ සිරිබද්දන ඉගෙන ගත්තේ කොහෙද? ඒ කාලේ ඉංජිනේරු විද්‍යා විශ්වවිද්‍යාල එහෙම තිබුණේ නැහැ. පිරිවෙන පමණයි තිබුණේ. ඒ සිරිබද්දනල ඉගෙන ගත්තේ පිරිවෙනේ. පිරිවෙනේ ඉගෙන ගත්තු ඉංජිනේරු විද්‍යාවේ බුද්ධ ධර්මයේ තිබුණා. බෞද්ධ දර්ශනය බෞද්ධ චින්තනය තිබුණා ඒ ඉංජිනේරු විද්‍යාවේ. ඒ නිසා ඒවා ප්‍රඥා සම්පන්න විද්‍යා. විද්‍යාවට ප්‍රඥාවක් තියෙන්න ඕනනේ. දැනුම බුද්ධියට වඩා වෙනස්නේ ප්‍රඥාව. නේ? දැනුම කියන එක අපි ලබා ගන්න පුළුවන්. බුද්ධිය වගා කර ගන්න පුළුවන්. අධ්‍යාපනය සකස් කර ගන්න පුළුවන්. ප්‍රඥාව ප්‍රඥාව එහෙම වගා කර ගන්න බෑ. ප්‍රඥාව පහළ වෙච්ච උත්තම ශාස්ත්‍රෝණන් වහන්සේනේ බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ. ඒ කියන්නේ අනාගතය මින් මතු ලෝකය මින් මතු ජීවිතය ගැන හිතන්නනේ ප්‍රඥාව ඕන කරන්නේ. අතීතයේ විශ්ලේෂණය කරන්න විද්‍යාවන් තියෙනවා. අපි අනාගතේ ඊළඟ ආත්මය ඊළඟ යුගය එයින් කුමක් වෙයිද කියලා අපි හොයාගන්න ශාස්ත්‍රයට ප්‍රඥාව කියන්නේ. දැන් අයින්ස්ටයින් පරමාණුව පිළිබඳ සොයාගත්තාම ඒ පරමාණුව
Japane, Hiroshima, Nagasaki, binasa karayi kiyala pragnyawak thibune naha ne Einstein ta. Ara me kale hari prakata guruwareya ne Tissa sir, antarjale inna Tissa sir. Etuman ge ek wakyak thiyenawa Einstein ta pragnyawa naha kiyala. Pragnyawa thibuna nan pragnya api dannawa pragnyawa thiyenne buddhahamudunanta vitarai. E nisa pragnyawa pilibanda ugannana dharmaya ne buddha dharmaya. Dan loke dharma kotas deka kata bedanna puluwan. Ekak bhaktiya padanam kota gat dharma. Anith ekak saddhava padanam kota gat dharma. Bhaktiya saha saddhava. Devagam bhakti purvakai. Buddhadhama saddha sampannai. Saddhava saha bhaktiya athara wacana nikama nikama wacana deka nemei. Bhaktiya upadinne bhaya karana kota genai. Ne hiru deviyo sandu deviyo maha gal maha vruksha maha dasgal meva walata atite minissu bhaya una e bhaya bhaktiya bawata patuna ne deviyan nirmanaye wanne bhaya hewat bhaktiya mul kota gena e nisa bhaktiya upadinne bhayen shraddhava upadinne gnanayen shraddhavata thiyenne gnana karana shraddhava gnananwita gnane utin gnaneyen tamai shraddhava upadinne. Enisane ara atasi klak mahatya me etuman mita taw avurudu 50kin lokaya gana liyapu anagatha wakye wala tiyenawa taw avurudu 50kin loke itirivanne bududahama pamanai kiyala epamana etuman liyanne hetuwa liyanne taw avurudu 50kin loke ithuru wenne bududahama pamanai kiyala atasi klak mahatya liyenawa mama hitenawa e liyanne natte minne me mama man me pahedili karana bhaktiya saha shraddhava mul kota genai. Bhakti upadinne bhayen, shraddhava upadinne gnanayen. E nisa vidyava diunu wenakota, gnanaya vardhane wenakota, biya duru wenawane. Samanyen api me ne holman kiyala kiyenawa, api me baya vidyaloke diunu wemin baya duru wenawa. E nisa minisa gnanaya vardhane karagannakota biya duru wenawa. Biya duru unahama biyen upadina bhaktiya heena wenawa. Habai gnane vardhane wenakota gnaneyen upadina shraddhawa vardhane wenawa. Kavada hari loke issarahata gnane vardhane wenawa nam biya duru vela shraddhawa ithuru wenawa. Bhaktiya nathi vela shraddhawa ithuru wenawa. E nisa Athasiklak mahathayage ara anawakiye me mage samikaranen mama visada gannawa. Mekai me hetuwa kiyala. Menna me shraddhawa namathi gnanaya pragnyava arabhaya upadina gnane. Pragnyava arabhaya danuma pamanak nove. Pragnyava arabhaya upadina gnanaya akuru kale kohada? Pirivane. E nisa tamai me pirivanen api me sahithya dharyo pahala vechcha ekak gana itharai kiyanne. Ape akshara, ape sahithya, ape gadya, padya, sahithya pirivanen rakuna kiyana ekak itharai api kiyanne. Apit amatakai siribaddanala pahala une engineeruwa pahala une kohenda ilangata buddha dasa rajjuruwa eya vedadure eya vaidyavare eya medical college ekata giyada loke kohera rataka eyage eyata nikan heenenda eyata me darshane eyata me vaidya vidyawa igennuwe ape pirivene igennuwe buddha dasa rajjuruwa pirivenen saukhya vidyawa igena gatte anatomy igena gatte e nisa ne etuman man kiyuwane Lankawe uganwana engineeru vidyawa pirivane igennuwe budu dahamata yatatwa buddha darshanayata buddha bauddha pragnyawata ekangawa tamai engineeru vidyawa igennuwe e nisa tamai me gadola pawichchi kale atheetha engineeruwa pansal hadanna viharaarama hadanna vitarai oy polonnaru yugayata enakota tamai Vaijayanti prasadaya kiyala Parakramabahu rajjuru maligawak hadagatte gadolen ita pera gadolen galen bande viharaarama vitarai e danuma kohinda labune eka thamai ara buddha darshanayata buddha dharmayata anugatha vechcha engineeru vidyawa nisa eka siddha une e wagema thamai buddha dasa rajjuruwange wedakama api dannawa etuman me sarpayekutat wedakam karanawa ai buddha dahame vitarai ugannanne සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා කියලා. මිනිස්සයෝ නෙමෙයි.
සියලු මනුස්සයෝ නිදුක් වෙත්වා නිරෝගී වේවා කියලා අපි කියන්නේ සියලු සත්වයෝ ඒ නිසා සකල සත්වයින්ට කරුණාව මෛත්‍රිය පතුරවන දර්ශනය උගන්වනවා වෛද්‍ය විද්‍යාව ඒ වෛද්‍ය විද්‍යාව අර අද වර්තමානයේ උගන්වන වෛද්‍ය විද්‍යාවට වඩා හුඟක් වෙනස් ඒ වෛද්‍ය විද්‍යාවේ මීයෝ ගෙම්බෝ අරලා උන්ව මරලා උන්ට ඉන්ජෙක්ෂන් ගහලා මනුස්සයන්ට බේත් හොයාගන්නේ නැතුව ඇති ඒ වෛද්‍ය විද්‍යාව ඊටට වෙනස් සියලු සත්වයන්ට කරුණාව දක්වන වෛද්‍ය විද්‍යාව අනේ අපේ පිරිවෙනේ ඉගන්නපු වෛද්‍ය විද්‍යාව ඒකයි මේ රටේ පහළ වෙච්ච හැම පඬිරුවණක්ම පහළ වුණේ එහෙමයි දැන් කලාවැව ඉස්මත්තේ ගොඩනගා ඇති මහා පිළිම රාජානන් වහන්සේ අවුකන පිළිමේ මහගමසේකර කිව්වේ යෝද බුදු බඳ කියලා ඒ වචනෙට මම හරි ආදරේ යෝද බුදු බඳ මේක නෙලන කලාකාරයා ඉන්දියාවෙන් ආව නෙමෙයි ලංකාවේ කැටයම් ඉන්දීය කැටයම් වලට වඩා හාත්පසින් වෙනස් මම ගියේ සුමානෙත් ගියා ගල් විහාරයට අපේ නායක හඳුරන අනුනායක හඳුරන පින් සිද්ධ වෙන්න ගල් විහාරයේ සැතපෙන පිළිමේ මුහුණ පමණක් ගන්න ඒ මුහුණ ලෝකෙ වෙන කිසි රටක පිළිමයක නැහැ ඒ හැඩතලය ඒක ලාංකේයේ හැඩතලය හරියට මේ වර්තමානයේ වෙනකොට අපේ සෝමබන්දු විද්‍යාපති මහත්තයා මේ බෙල්ලන්විල විහාරයේ චිත්‍ර ඇඳලා තියෙන සෝමබන්දු විද්‍යාපති මහත්තයා ඒකනේ අපි පිළිගන්නේ මේ දේශීය කලාවේ අවසානය කියලා ඒ හරියට සෝමබන්දු විද්‍යාපති මහත්තයාගේ චිත්‍රයක් වගේ ගල් විහාරයේ බුදු පිළිමේ මුහුණ ඒ ශරීරය සියුම් අංගෝපාංග පවා දිස්වන විදිහට මේ මහා කළු ගල නෙලන ශාස්ත්‍රය කවුද ඉගැන්වුවේ පිරිවෙනේ ඉගැන්වුවේ ඔය අහුකන පිළිමේ නෙළුවාය කියලා කියන්නේ භරණී නම් ගල්වඩුවා නැත්නම් ඉංජිනේරුවා මේ කලාවැව හදපු මේ නිර්මාණය කරපු කෙනා ජනශ්‍රුතිය සඳහන් කරනවා භරණී කියලා ඒ භරණිට මේ ශාස්ත්‍රය ඉගැන්වුවේ කවුද පන්සලේ හාමුදුරුව පිරිවෙනේ ඉත පිරිවෙන මේ භික්ෂුන් වහන්සේලාට වත් පිළිවෙත් විනය කර්ම උගන්වන තැන පමණක් නොවේ ඒවත් අධ්‍යයපනය කෙරුණා නමුත් ඊට අමතරව මේ ගිහි ගෘහ ශාස්ත්‍ර විද්‍යා ශාස්ත්‍ර ඒ සියල්ල ඉගන්වන ලැබුවා ආනන්ද කුමාරස්වාමි මහත්තයා කරපු ලංකාවේ මධ්‍ය කාලීන කලා පිළිබඳ පර්යේෂණ කෘතියේ එතුමන් හඳුනා ගන්නවා ලංකාවේ ප්‍රතිමා කලාව සකස් වෙච්ච හැටි දැන් අද අපිට ප්‍රතිමාවක් නෙලා ගන්න කොයිතරම් අසීරුද නිවැරදි පරිමාණ ලක්ෂණ අනුව අපි දැක්කොත් කොහේ හරි ප්‍රතිමාවක් අලුතෙන් ගලෙන් හරි නෙලලා තියෙනවා ඒක අපිට දැන් සමාධි පිළිමේ අවුකන පිළිමේ වගේ අපට ඒක අගය කරන්න බෑනේ දැන් මේ කළු ගලෙන්නේ නෙලන්නේ මැටියෙන් අඹනවා නම් ආපහු සකස් කරන්න පුළුවන් මැටියෙන් අඹලා කොන්ක්‍රීට් වලින් මේ අච්චු හදපු පිළිම අද තියෙනවා කළු ගලකින් අපිට නිවැරදිව පිළිමයක් හදාගන්න තවම බැරි වෙලා තියෙන්නේ ඇයි ඒ පිළිම ශාස්ත්‍රයේ ඉගැන්වුවේ පිළිම ශාස්ත්‍රයේ ඉගැන්වුවා ලඹතටුව කියලා එකක් ලඹතටුව ඒ ලඹතටුව කියලා දෙයක් අපේ පිළිම ශාස්ත්‍රයේ ඉගැන්වුවා කියලා ආනන්ද කුමාර ස්වාමී මහත්තයාගේ පොතේ තියෙනවා හැබැයි ලඹතටුව හදන ශාස්ත්‍රය කවුරුත් දන්නේ නැහැ ඒවා ඔය කාලිංග මාගල ඇවිල්ලා අපේ පොත්ගුල් වනසලා මේ අනුරාධපුරයේ ගිනිබත් කරනකොට ඒ විෂය නිර්දේශ ඔක්කොම ගිනි ගත්තා ඒවල තිබිච්ච ශිල්ප ශාස්ත්‍ර සියල්ල ගිනි ගත්තා දැන් ලඹතටුව කියන්නේ මේකයි මෙන්න මෙතන මෙහෙම ගලක් තියෙනවා මේ සයිස් ගලක් හා මෙපමණ ගලකින් නෙලිය හැකි බුදු පිළිමය ඉන්දි පිළිමය එමෙතන සමාධි පිළිමය කොයි වගේද කියන එක මේ ගල මැනලා හදන ශාස්ත්‍රයක් තියෙනවා සමීකරණයක් අපි දන්නේ නැහැ ඒක ඒකට අනුව ඒ සමීකරණයට අනුව හදනවා මෙහෙම තටුවක් ලී වලින් මෙහෙම ලී හරහට දාලා හරියට අර අපි දැකලා තියෙනවානේ රූකොඩ නටවන්නේ රූකොඩ නටවන්න අපි නූල් එල්ලන්නේ කෑල්ලක් තියෙන අන්න ඒ වගේ එකක් හදනවා ඒකේ මැෂර්මන්ට් එක එන්නේ අර ගලේ ප්‍රමාණය අනුව ඒක මෙහෙම එල්ලලා ඒක එල්ලනවා ළඹ එතකොට මේ තියෙන්නේ නහයේ ප්‍රමාණය ළඹය මේ තියෙන්නේ උරෙස් දෙක ඊළඟට එන්නේ දනිස් දෙක මේක ඒක උඩින් එල්ලලා තමයි මේ රළු ගල ප්‍රමාණාත්මකව කඩාගන්නේ ඊට පස්සේ සියුම් අනිත් දේවල් ටික පිරියම් කරනවා
Tukar deh lambat tatu mesa galakin meterang galakin na meterai meterang galakin na meterai me galah itu leng nirmana biaya haki budu pilih me hisse taram ures deke taram hadana lambat tatu sastra ya baharanila ata igenwe piriben ada sastra silpan eh api danna monna terang amaru ende tripitaka ya itu rukaragat tega swamin mahamsela. Ara tiya bamuna visin atikarapu maha vyasane balagamba rajurange khale antimata bikshun wahansala puluwan taramak me ratin panala pitaratata gila indiyawata gila rakuna thailandata gila rakuna e nisa oy thailandte bududahama ithuru une ape rate tiya bamuna ge me maha vyasane dara ganna beruwa pala giya bikshun wahansala nisa tamai thailandte bududahama tibune e wage unwahansala wenath ratawal walata giya mehe ithiru wetcha me Bahanak Swamin Wahansela, itu kota dhar, vinaya dhar, dharma dhar Swamin Wahansela, Unwahansela me mantra naya karamin, Tripitaka ya mantra naya karamin, valle, indala hemam apavatuna, kila pe potpate tieno, ekat tekka me silpa sastra kuchar neti vela giyade, matak tiyagan mahavanse tava apuru sadakayatuna mamme kina karana avata. Loa mahapaya hadwe kohomad dutugama raja loa mahapaya hadanne salasma andala gena dunne mahavihara bhikshun wahanse namak eka mahavansema tiyena kohomad andwe ek mahavanse tiyena kumara katha tiyenone goda mahavanse tiyenne me bhikshu me rahatun wahanse tautisa divya lokeyata wedama karala Sagutsa divya loke tibiccha divya maligawaka hadaya andagena ewilla ude dutugamunu rajjunata dunnai kiyala menna tattu 9kin usa lowa mahapaya tattu 9yak usai e tattu 9 hadunet etukota e tattu 9 gena aranchiya kiyanne me tautisa divya loken me salasma andagena ave bhikshun wahanse namak kiyala eken api aadareta kiyanne meka harita divya loke divya maligawak wage මේ සැලැස්ම නම් ලංකාවෙන් පහළ වුණා වෙන්න බෑ මේක නම් දිව්‍ය ලෝකෙම ගේන්න ඇති කියලා හිතපු එක තමයි මහවංශයේ කර්තෘතුමා උන්වහන්සේ ලිව්වේ හැබැයි ඇත්ත කතන්දරේ මොකද්ද දිව්‍ය මාලිගාවක් වගේ ලෝවා මහපායේ තට්ටු 9ක සැලැස්ම මේ පිරිවණෙන් ඉගෙනගත් භික්ෂුන් වහන්සේ ගිහලා ඇඳලා ගිහින් දුන්නේ බලන්න ඒක ඇතුලේ ඒ ඉංජිනේරු විද්‍යාව තුල බුදුදහම තිබිච්ච හැටි ඒකේ පහතම තට්ටුව විශාලයි ඊළඟ තට්ටුව ටිකක් කුඩා ඊළඟ තට්ටු තවත් ටිකක් කුඩා ඊළඟ තට්ටු තවත් ටිකයි අවසාන තට්ටු පුංචි එහෙම තමයි ඒ තට්ටු 9 හැදුනේ ඇයි මේ පහතම තට්ටුවේ ඉන්නේ සාමනීරයන් වහන්සේලා ආදුනික සාමනීරයන් වහන්සේ ඒගොල්ලන්ගේ ප්‍රමාණය වැඩි ඊළඟට ඊළඟ ශ්‍රේණිය ස්වාමීන් වහන්සේලා ඒ ප්‍රමාණය ටිකක් අඩුයි ඊළඟ ශ්‍රේණිය අය ඔහොම ඔහොම ගිහිලා අවසානයේ රහතුන් වහන්සේලා උන්වහන්සේලා ඉන්නේ අර මහා ප්‍රමාණයට වඩා අඩුවෙන් ඒ නිසා උන්වහන්සේ තමයි උඩම ඉන්නේ මේ බෞද්ධ දර්ශනයේ පැවැත්ම පිළිවෙත් සංඝ පිළිවෙත් මත ඉංජිනේරු විද්‍යාව ඒකයි කිව්වේ ඉංජිනේරු විද්‍යාව සෞඛ්‍ය විද්‍යාව ග්‍රහ විද්‍යා සියලු විද්‍යාවන් ඉගෙනුවා බෞද්ධ දර්ශනයේ යටතේ ඒ නිසා පිරිවෙන නිකම්ම නිකං මේ බුදු අපිට අපි අද පාවිච්චි කරන විදිහට අපි වාද වෙන් කරලා තියෙන විදිහේ තනක් නෙමෙයි අතීත පිරිවෙන මොනතරම් පහු කාලීන උඩ දඹදෙනි යුගයට එනකොට සවෙනි පෙරකුම්බා රජ දෙවෙනි පෙරකුම්බා රජුරු කලිකාල සාහිත්‍ය සර්වඥ පඬිත පරාක්‍රමබාහු කියලා උන්වහන්සේ වඳුනානේ කලිකාල සාහිත්‍ය සර්වඥ පඬිත කියන නම්බු නාමයේ ගෞරව නාමයේ උපාධිය එතුමන්ට දුන්නා එතුමන් තමයි කවු සිලිමින රචනා කළේ කොහෙද ඉගෙන ගත්තේ එතුමන් ඉගෙන ගත්තේ පිරිවෙනේ 13 වෙනි සතවර්ෂයේ වේදේහ පඬිතයෝ විද්‍යා චක්‍රවර්තී මේ ගිහියෝ මම මේ කියන්නේ ස්වාමින් වහන්සේලා නෙමෙයි රාහුල හාමුදුරු මම මීදාගම හාමුදුරු ගැන නෙමෙයි මම මේ කියන්නේ මේ ගිහියෝ ගිහි උගත්තු වේදේහ පඬිතුයෝ පතිරාජ පරිවෙන පරිවෙනෙන් ඉපදුනේ මේ වේදේහ පඬිතුයෝ තමයි ලිව්වයි කියලා කියන්නේ සිද්දත් සංගරාව නේ සිද්දත් සංගරය පළවෙනි කවිය මතකයිනේ මහද ගඳ කිලි කර සවුනේ ගෙවා දත් හට දුහුනන් දනුම් සඳහා කරණෙම් සිද්දත් සංගරා මගේ හදවත බුදුහාමුදුරන්ට ගන්ධ කුටියක්කට පිරිනමා දුහුණන් දැනුම් සඳහා ආදුනිකයන්ගේ දැනුම සඳහා අලුත්ෙන් එන තරුණයින්ගේ අලුත් ඥානවන්ත ඥාමේ ඥානය ඉගෙන එකතු කරගන්න එන ආදුනිකයින්ගේ දුහුණන් දැනුම් සඳහා
කරණෙම් සිදත් සංගරා ඒ නිසා තමයි මේ ඒ නිසානේ අපේ රටේ දැන් ඉන්දියාවේ අපේ සාහිත්‍යයට එමු අපේ දැන් ඉන්දියාවේ දණ්ඩීන් විසින් ලියපු කාව්‍ය ආදර්ශ ඒක සියබස් ලකර ලෙස ලංකාවේ පරිවර්තනය කළා ඒ පරිවර්තනය කළේ පිරිවෙනින් ඉගෙනගත්තු භික්ෂුන් වහන්සේලා ඒ නිසා දණ්ඩීන්ගේ පොතේ නැති දේවල් කාව්‍ය ආදර්ශය තියෙනවා දණ්ඩීන් බෞද්ධ නෙමෙයිනි ඒ නිසා දණ්ඩීන්ගේ එයා කාව්‍ය ආදර්ශය හැදුවේ අර්ථ ධර්ම කාම මොක්ෂ කියන න්‍යාය හතරට අර්ථ ධර්ම කාම මොක්ෂ එතන ඉන්දීය කලාව අර්ථ ශාස්ත්‍රය කාම සූත්‍රය මේව හරහා අර්ථ ධර්ම කාම මොක්ෂ කියන සිව් ගණය හරහා එයා කාව්‍ය ආදර්ශය ලිව්වා හැබැයි ඒක සිංහලට පරිවර්තනය කරනකොට සියබස් ලකර කියලා ඒකේ තියෙන්නේ ධර්ම සහ මොක්ෂ විතරයි ධර්ම සහ මොක්ෂ විතරයි ඒක පරිවර්තනේ ආවේ ඇයි මේ මේ පරිවර්තනය කරපු භික්ෂුන් වහන්සේ ඉගෙනගත්තේ පිරිවෙනේ බුදුදහම යටතේ ඒ නිසා තමයි උන්වහන්සේ ලිව්වේ පෙදෙන් බුදු සිරිත ගදින් වත් සිරිත ඈ කියලා මේ රටේ සාහිත්‍ය බුද්ධ චරිතය හරහා සිදුවේ යුතුයි ජාතක සාහිත්‍ය හරහා සිදුවේ යුතුයි කියන මේ මේ නිකන් සාමාන්‍ය දේවල් නෙමෙයි ඒ අධ්‍යාපන න්‍යාය අපිට අධ්‍යාපනයේට න්‍යායක් තිබුණා ඒ අධ්‍යාපන න්‍යාය හරහා පිරිවන ආශ්‍රිතව අපේ ඥාණය ගොඩනැගිච්ච නිසා තමයි අපි කියන්නේ අපේ රටේ තියෙන්නේ අපේ රටේ සංස්කෘතිය වනාහි බෞද්ධ සංස්කෘතියයි කියලා. ඒක අද නිකන් කටපාඩම් වාක්‍යයක් වගේනේ කියන්නේ නෑ. ඒක හේතු යුක්ත වාක්‍යයක්. ඥාණය විසින් තමයි සිතිවිලි පරම්පරාව හදන්නේ. ඥාණය බිහිකලේ පිරිවෙනින්. පිරිවෙන බිහි කරන්නේ බෞද්ධ, ඒ කියන්නේ බෞද්ධ කිව්වට තේරවාදී බෞද්ධ දර්ශනය මත තමයි මේ ඥාණය උත්පාදනය කරන්නේ. ඒ ඥාණය විසින් තමයි හැම දෙයක්ම තීරණය කරන්නේ. රාජා භවතු ධම්මිකෝ. රජ්ජුරුව පවා මේ ධර්මයේ තුල සිටිය යුතුයි. එහෙම තීරණය කළේ න්‍යායාචාරන් වහන්සේලා. ඒ න්‍යාය තමයි සමාජගත වුනේ. ඒක සමාජගත වුනහම ඒක තමයි දේශපාලන අධිකාරිය බවට පත් වෙන්නේ. දේශපාලනික මතවාදී බවට පත්වන්නේ ඒකමයි. එහෙම වෙනස් වෙන්න ගන්නවා නායකකාරකාදීන් නිසා. කවුද නායකයා? එංගලන්තේ තුන්වෙනි ජෝර්ජ් රජ්ජුරුව. එංගලන්තේ තුන්වෙනි ජෝර්ජ් රජ්ජුරුව ලංකාවේ නායකයා වෙනවා. නේ උන්නේ මේ මේකේ මෙලෝක හිම්මලක් දන්නේ නැහෙනි. තුන්වෙනි ජෝර්ජ් රජ්ජුරුව ලංකාව දැකලත් නැහෙනි. එයා ලංකාව දැකලත් නැහැ. හැබැයි ලංකාව ගැන අහලා තියෙනවා. තුන්වෙනි ජෝර්ජ් රජ්ජුරුව එංගලන්තේ ලංකාව ගැන හොඳට අහලා තියෙනවා. හොඳට කියවලා තියෙනවා. ලංකාව නමින් නෙමෙයි. තප්‍රවේ නමින්, සෙරන්ඩිබ් නමින් ලෝකයේ හැම තැනම හැම ශාස්ත්‍රඥයෙක්ම ලංකාව ගැන ලියලා තියෙනවා. ඒවා මේ ලෝක ඉතිහාසය ඉගෙන ගන්න ජෝර්ජ්ලා හොඳට දන්නවා. ඊට කලින් ක්‍රිස්තු වර්ෂ 1505 ලංකාවට පළවෙනි පෘතුගීසි නැව ආපුහම ලොරෙන්සෝ ද අල්මේදා නේ මේක තල්ලු කරගෙන ආවේ. ලොරෙන්සෝ ද අල්මේදා කියන්නේ ෆ්‍රැන්සිස්කු ද අල්මේදාගේ පුතා. ෆ්‍රැන්සිස්කු ද අල්මේදා මේ ඉන්දියාවේ ගෝවේ ප්‍රතිරාජයා. මේ ආසියාව බාරව හිටපු ප්‍රතිරාජයා තමයි ෆ්‍රැන්සිස්කු ද අල්මේදා. එයාගේ පුතා සෙල්ලක්කාරයා. තාත්තටත් නොකිය තාත්තගේ රුවල් නැවක් අරන් පොඩ්ඩක් නිකන් හක්කලම් කරන්න ගියා ඉන්දියන් සාගරේ. අරාබි මුහුදේ හුළඟට හවුණා. මේ කැරකවුණා. ඇවිල්ලා ගාල්ලේ වරායට ගැහුවා. මේක දැන් මෙන්න පළමිනි වතාවට සෙරන්ඩිබ් කියන දිවයිනට පෘතුගීසි නෞකාවක් ආපු ගමන. සෙරන්ඩිබ් කිව්වේ සිහල දිබ. සිහල දිබ්. සිහල දිබ්. සෙලන්දිබ්. සෙරන්ඩිබ් වුණා. ඊට පෙර තම්බපන්නිය, තාම්ප්‍ර, තප්‍රබන්නිය, තප්‍රබේනා, තප්‍රබේන් වුණා. දැන් අර කොළඹ කලම්බු කියලා ලියන්නේ නේ. නුවර කැන්ඩි කියලා ලියන්නේ. ඒක නම් කන්ද කියන එකනේ. කන්ද උඩ රට කන්ද ලිව කැන්ඩි කියලා. එම කැන්ඩි වුණා. කන්ද කියලා ලියපු හැටි තමයි කැන්ඩි කියන්නේ. ඒ වගේ කෑගල්ල, කේගෝල් වුණා, මීගම නිගම්බ වුණා. ඒ වගේ ලංකාවේ මේ සිහල දිබ සෙරන්දිබ් වුණා. මේ සෙරන්දිබ් එකට දැන් ෆ්‍රැන්සිස්කු ද අල්මේදාගේ පුතා ආපු ගමන් ෆ්‍රැන්සිස්කු ද අල්මේදාට පණිවිඩය ඇරියා. එයා මේ මෙන්න මම ගාල්ලේ කොටුවට ආවා, මේ සෙරන්දිබ් වලට ආවායි කියලා. මේක ඇත්ත කතාවක් මම කියන්නේ. මහාචාර්ය මැන්දිස් රෝහණ ධීරයන්ගේ බුදුදහම නිරිත දිග කියන කෘතියේ මේ මම මේ කියන කාරණාව හොඳින් ලියවි තියෙනවා. මේ මගේ හිතලු කතාවක් නෙමෙයි. උන් එතුමා කරපු විශාල පර්යේෂණේ. එතුමා මේ බොහොම පිටරටවල් වලට ගිහිල්ලා ඒ පොත්ගුල් අවස්සලා හදපු පර්යේෂණේ. බුදුදහම නිරිත දිග කියන පොතේ තියෙන කියවලා බලන්න. එතකොට
Deng onna Francisco Dalmeida ta panewidiya hamuna Lorenzo Dalmeida gen eya giya kiyala me Serendip walata. Ya wahama panewidiyak kariya Portugaleta. Portugale rajjuruwanta George rajjuruwanta panewidiyak kariya mage puta Serendip eka allagattai kiyala. Me boru eriye. E mokada hetuwa? එයාට ලොකු කීර්තියක් මොකද ඒ තරම් මේ සරන්දිප් කියන්නේ ලේසි පහසු දණක් නෙමෙයි සරන්දිප් ගැන සරන්දිප් ඊට පෙර තප්‍රබේන් ලෙසින් විශාල ප්‍රසිද්ධියක් දිනාගෙන හිටියා ආ ඉස්ලාම තප්‍රබේන් ගැන ඉස්ලාම කතා කළේ ඇරිස්ටෝටල් ක්‍රිස්තු පූර්ව 520 වසරේ මෙහි බුදුහාමුදුරුව පහළ වෙනකොට ග්‍රීසියේ ඇතැන්ස් නුවර පහළ වෙච්ච ලයිසියුම් කියන ඇකඩමියේ නායකයා මේ ඇරිස්ටෝටල් එයා තමයි යාගේ ඩූමෙන්ඩේ කියන පොතේ ඉස්ලාම ලිව්වේ තප්‍රබේන් ගැන එතැන් සිට ආයි දැන් සිට ලෝකේ පුරා හිටපු ඇරිස්ටෝටල් ඊට පස්සේ ඔනොසික්‍රිටස් මෙගස්තීනියස් ප්ලිනි ගේස් ප්ලිනි ඇනියෝස් ප්ලකමුෂ් ඊට පස්සේ ක්ලෝඩියස් ටොලමි මාකෝ පොලෝ ඉබ්න් බතූතා මේ හැමෝම ලංකාව ගැන ලියලා පුරවලා තියෙන්නේ ඒ පැත්තේ ඒ නිසා දැන් ක්ලෝඩියස් ටොලමි යාගෙන ටොලමි දැන් මේගොල්ලෝ ගැහුවොතින් හාමුදුරනේ ටොලමිස් මැප් කියලා නේ මේම ඉන්ස්ටාග්‍රෑම් එකේ ගහන්න ටොලමීස් මැප් කියලා ටොලමී විසින් අඳපු සිටියම එනවනේ ක්‍රිස්තු පූර්ව ක්‍රිස්තු වර්ෂ 2 සියවසේ ඊජිප්තුවේ හිටපු ක්ලෝඩියස් ටොලමී තමයි ලෝකේ පළවෙනි වතාවට සිටියම ඇන්දේ ඒ සිටියමේ තප්‍රබේනේ කියලා කිව්වේ ලංකාවට ඒ තඹපන්නේ කියන එක තප්‍රබේනේ කොස් ගෙඩියක් විතර ලොකුයි අද ලංකාවේ තත්ත්වය වගේ 12 ගුණයක් ලොකුයි ඒක ඇයි එහෙම ඉන්දියාවටත් වඩා ලොකුයි ඒ ටොලමීගේ සිටියම ඉන්දියාව මේතර ඇන්දේ තප්‍රබේනේ මේතර ඇන්දේ ඒ ඇයි ටොලමී ලියනයකට යටින් හේතුව ඔවුන් ඔහු ලියනවා ඔනොසික්‍රිටස් සහ මෙගස්තීනියස් නොහිටින්නට අප තවදුරටත් සිතා සිටින්නේ තප්‍රබේණිය යනු දිව්‍ය ලෝකයක් කියාය කියලා. ඒගොල්ලන්ගේ අරාබිනිසොල්ලාසයේ කතන්දරවල පවතින තිබුණ තප්‍රබේණිය කියලා එකක්. ඒක නිකන් දිව්‍ය ලෝකයක්. ඒකට තමයි සින්බැඩ් ද සේලර් එහෙම ආවේ ගියේ. ඒව නිකන් අර ෆැන්ටසි ස්ටෝරිස්. නිකන් ඒවා අර අභූත කතා. දැන් බොරු දිවෙයිනක් කියලා තමයි හිතුවේ. දැන් මේ ඔනොසික්‍රිටස් සහ මෙගස්තීනියස් කියලා කියන්නේ මහා ඇලෙක්සැන්ඩර් රජුරන්ගේ වාර්තාකාරයෝ දෙන්න. මහා ඇලෙක්සැන්ඩර් රජුරෝ ඔය ග්‍රීසියේ ඉඳලා ඉන්දියාවට එනවනේ යුද්ධ හමුදාව මෙහෙයවගෙන. එයාගේ පිටිපස්සෙන් එන ඔනොසික්‍රිටස් සහ මෙගස්තීනියස් කියලා රිපෝටර්ස්ලා දෙන්නේ. එතකොට මහා ඇලෙක්සැන්ඩර් රජුරෝ වයඹදිගේ ඉන්දියාවේ සින්දු ගංගාධාරයේ අත්අඩංගුවට අරගෙන එතන පෞරස් රජුරන්ගේ පිහිටෝල යගෙන යටත් රජෙක් විදිහට එයා ආපහු යන ගමන් කයිබර් දුර්ගයේ දුනසන්නිපාතිය හැදිලා මිය ගියා. අවුරුදු 24න් උන්නේ මිය ගියා. හැබැයි එයත් එක්ක ආපු ඔනොසික්‍රිටස් සහ මෙගස්තීනියස් ඉන්දියාවේ නතර වුණා. ඒගොල්ලෝ ලියන්න පටන් ගත්තා ඉන්ඩිගෝ කියලා පොතක්. ආන් ඒ පොතේ තමයි යා ලියන්නේ නෑ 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 මෙන්න තප්‍රබේන් තියෙනවා. ඒක නිකන් සිහිනයක් නෙමෙයි. ඒක සුරංගනා කතාවක් නෙමෙයි. තප්‍රබේන් කියා දිවෙයිනක් තියෙනවා මෙන්න ඒකේ වග විභාගය. ඒකේ විස්තර ලියපුවම ඒක කියවපු ටොලමි ලියනවා ඔනොසික්‍රිටස් සහ මෙගස්තීනියස් නොහිටින්නට අපි තාමත් හිතා සිටින්නේ තප්‍රබේන යනු දිව්‍ය ලෝකයක් කියයි. එතෙන් සිට තප්‍රබේන ගැන තොරතුරු හොයලා එයාට හම්බෙච්ච තොරතුරු වලට අනුව ඒක මහ විශාල දිවයිනක්. ඒ නිසා තමයි ටොලමි තප්‍රබේනේ ලොකුවට අඳින්නේ. නැත්නම් මේ ගුවන් ඡායාරූප වලින් බලලා හෝ මේ ටේප් පටියක් අරන් ගිහලා මැනලා හෝ නෙමෙයිනේ මේ ටොලමි මේක අඳින්නේ. මේ ක්‍රිස්තු වර්ෂ 2 සියවසේ ඊජිප්තුවේ ඉඳන් අඳින්නේ. එතකොට අන්න ඒ තප්‍රබේනේ ඊට පස්සේ ඇනියෝස් ප්ලකමුස් නැමැති ක්ලෝඩියස් රජුරුවන්ගේ නැවියා අතරමං වෙලා ඇවිල්ලා ලංකාවට ගහලා එයාගේ නැව හදා දීලා ලොකු වික්‍රමයක් ක්‍රිස්තු වර්ෂ 1 සියවසේ අපේ රටේ භක්තිකාභය රජුරුවන්ගේ කාලේ වෙච්ච ඒව දිගයි කතන්දර ඒව ඕන්නේ මේ හැම තැනම ලංකාව ගැන එලි දැල්විලා තිබුණා අන්න ඒ දිවයින මේ අවුරුදු ගානක් තිස්සේ මෙහෙම මුළු ඉන්දියා මුළු ලෝකෙම කතා කරපු දිවයින පසු කාලීන මේ විදේශ වාර්තා කියවන මං හරිම කැමති අනුනායක හාමුදුරුවනේ ඒවා ලියන්නේ අපි නෙමෙයිනේ දැන් මහාවංශ ලියන්නේ අපේ රටේ අපේ මහා විහාර භික්ෂුන් වහන්සේ නමක් මහානාම හාමුදුරුවෝ මේක රචනා කරපුවා අපි කියනවනේ මේ රට මගේ රට මා උපදින රට මේ මගේ කමට මම බොරු ලියනවා කියලා අපේ රටට අපි ආදරේ හින්දා බොරු ලියනවා කියලා මේ විදේශිකයන්ට කිසි උමනාවක් නැහැ ඒගොල්ලෝ ලෝකේ හැම රටක් ගැනම ලියනවා ඒ ඇස්සේ ඒගොල්ලෝ ලංකාව ගැන ලියනවා ෆාහියන් හාමුදුරුවෝ ඉත්සිං හාමුදුරුවෝ යුත්සිං හාමුදුරුවෝ මේ අපි ගැන මේ ඒගොල්ලන්ට එහෙම විශේෂ කරුණාවක් නැහැ. හැබැයි ඇත්ත ලියනවා. ඒ ලියන ඇත්ත හැම තැනම තියෙන ලංකාව සුවිශේෂ රටක්, සුන්දර රටක්, පුදුම මිනිසුන් ජීවත් වෙන රටක්, පුදුම ධර්මයක් රැකගන්න රටක්, ධර්මානුකූල රටක්, විනය ගරුක රටක්. මේ රටේ නගර නැත, ඇත්තේ ගම් පමණි කියලා කියන සමහර අය. ඒ කියන්නේ හරිම ස්වයං පෝෂිත රටක්. ඒ රට අල්ලා ගන්න මුළු ලෝකෙම බලාගෙන හිටියේ. හේව් එකේ ඩන් ෆ්‍රැන්සිස්කෝ දාල්මේදා මොන තරම් ක්‍රෙඩිට් එකක් එයාට හම්බ වෙනවද ගෝය එයා
ඊජිප්ත යාගේ රටේ පුතුගාලේ රජුරවන්ට ලියනවා මගේ පුතා මේ අවුරුදු 24ද කොහෙ කොල්ලා නිකන් සෙල්ලමේ ගිහලා අල්ලගත්තේ මගේ පුතා ලොරෙන්සෝ ද අල්මේදා සෙරන්දිබ් අල්ලගත්තා කියලා අල්ලගෙන තියා තාම මුකුත් නැහැ අර පරංගියා කෝට්ටේ ගිහලා මෙහෙ කැරගෙනවා තාම පරංගියා කෝට්ටේ ගියා කියලා කියන්නේ මේ මේ ඔය කොළඹ තියෙන කෝට්ටේ නෙමෙයි ගාල්ලේ කෝට්ටේ කියලා කිව්වේ කෝට් ගාල්ලේ කොටුවට අය යගේ ඒක පස්සේ වරංගියා කෝට් එක ගියා ඒ සෙල්ලම් ටික මෙහි ධර්ම පරාක්‍රම බාහුත් එක්ක ඒ විජේ බා කොල්ලේ ওই සිද්ධින් මෙහි සිද්ධ වෙනවා තාම පරංගියාට තාම ගෙරිහමක් එලා ගන්නවත් මේ ඉඩමක් හම්බෙලා නැහැ හැබැයි ආහාරේ පෘතුගාලේ රජුරවන්ට ගියා පණිවිඩේ ලොරෙන් මේ ෆ්‍රැන්සිස්කු ද අල්මේදාගේ පුතා ලොරෙන්සෝ ද අල්මේදා සෙරෙන්ඩිප් අල්ලගත්තයි කියලා එයා වහම පණිවිඩේ ඇරියා හතරවෙනි ග්‍රෙගරි පාප් වහන්සේට Vatikanu papa hantar ya panitia karya, eh aur degdas pansi pahit Desember masa Natal puja wet papa hansi peminela bidi gihilla awasane papa hansi kerapu prarthana we, Venisie hidupu minihek, tawat Marco kenek, Venisie hidupu Marco kenek, oya bela we indala Vatikanu, ya ya ke dina satahan eliwa, apa mahacara mendis rohon di me satahan hambuna, eka ada Venis kau tuga gari tino, ohulienawa. පාප්පහන්සේ දේශනා කළා අන්න සෙරන්දිබ් දිවයින අපේ බහාරයට ඇවිල්ලා අන්න සෙරන්දිබ් දිවයින පෘතුගාලේ රජුරුවන්ගේ අත්තරංගු අත්තරංගුටපත් වෙලා ඒ නිසා අපි පෘතුගාලේ රජුරුවන්ට the most catholic the most christian කියන තානාන්තරේ පිරිනමනවා කියලා පාප්පහන්සේ කරපු නිවේදනය අර මාර්කෝ ලියාගත්ත ඩයිරියේ ඒ ඩයිරි ලියවිල්ල මහාචාර්ය මැන්දිස් රෝහණ දිර කියවලා තමයි මම ඔය කියන ලිපිය සකස් කළේ මේකෙන් තේරෙන්නේ මොන දැන් මේ ඔක්කොම බරු තාම අත්තරංගුට අරගෙනත් නැහැ මේ මුකුත් වෙලා නැහැ අයි දැන් අද වගේ මෙහෙම ගිහිලා බලන්න කියන්නේ මේ මොකද අර මොකක් හරි මේ යවන්නද මේ සැටලයිට් එකක් සැටලයිට් එකෙන් මේ ඇත්ත නැත්ත බලා ගන්නද නැහැ මේ දෙන ආරංචිනේ පිළිගන්නේ ඒ නිසා මේ තරම් වටිනාකමක් ලෝකේ රඳවා තිබුච්ච දිවයිනේ දර්ශනය චින්තනය මෙහෙම සකස් කළේ කවුද පිරිවෙන වි අයි ලෙනින් ෆියුඩලිසම් ගැන ලියන තැන අපි ඒකට කිව්වේ වැඩවසම් සමාජය කියලා වැඩවසම් සමාජය ගැන ලියන තැන වි අයි ලෙනින් ලියනවා මේ තමන් පැහැදිලි කරන්නේ යුරෝපීය වැඩවසම් සමාජය ගැනයි හැබැයි මීට සමකාලීන මේ අග්නිදිග ආසියාවේ වැඩවසම් සමාජය මීට වඩා වෙනස් ඒ නිසා ඒ ගැන හොයා බලන්න කියලා ලෙනින් 1930 ගණන් වල ලියනවා ඇයි මේ එයා මේ අග්නිදිග කලාපය කියලා කිව්වේ මොකද්ද තේරවාදී බුදුදහමෙන් හික්ම වෙච්ච සමාජය. ඒ සමාජය හරි වෙනස්. ඒ සමාජය තේරුම් ගන්න බැරුව ගියා කෝල් බෲක්ලට, කැමරන්ලට, ඩොනමෝර්ලට කාට තේරුම් ගන්න බැරුව ගියා. ඒගොල්ලෝ මේක ගෝත්‍රික රටක් කියලා හිතුවා. ඒගොල්ලෝ අපේ රාජකාරී ක්‍රමයේ තහනම් කළා. අපේ අධ්‍යාපන ක්‍රමයේ තහනම් කළා. පිරිවෙන නැවැත්තුවා. ඒගොල්ලෝ පාසල පිහිටෙව්වා. ඒගොල්ලන්ගේ ධර්මය, ඒගොල්ලන්ගේ දර්ශනය, ඒගොල්ලන්ගේ චින්තනය මේ උගන්වන්න පටන් ගත්තා. අවුරුදු 130 ගානක් යනකොට අපි 1948ට එනකොට අපි මේ හැම කාලා ඉවරයි. පරම්පරා ගානක් අපි මේක කාලා අපි දැන් වෙනස් වෙලා ඉවරයි. ඒකට තමයි අපිට කියන්නේ යට විජිත මානසිකත්වයෙන් අපි දැන් ඉන්නේ කියලා. ඒක මේ කවුරුත් දාලා කොටප එකක් නෙමෙයි අවුරුදු 100 අද වෙනකොට තවත් එක ඒ 130 ගාන තවත් 70 ගානක් එක්ක අහුවෙලානේ. ඒ 70 ගාන පුරාම අපි මේ හැම කාලා දැන් අපිට දිරවල අපේ ජානගත වෙලා ඉවරයි. හැබැයි මතක තියාගන්න ඕනේ පිරිවෙන කියලා කියන්නේ ස්වාමි මේ භික්ෂුන් වහන්සේලාට විනය කර්ම උගන්වපු නිකේතනය පමණක් නොවේ ලාංකේය සමස්ත අධ්‍යාත්මයේ සමස්ත සමාජ අධ්‍යාත්මයේ සමස්ත තාක්ෂණයේ සමස්ත නිර්මාණවලියේ සමස්ත චින්තනයේ බිහිදොර අන්න ඒ බිහිදොර අද මෙන්න මේ මට්ටමෙන් පැවැත්වීම පිළිබඳ තව දුරටත් ලංකාවේ පිරිවෙන අධ්‍යාපනය අනාගතයට රැගෙන යාම පිළිබඳ අප දූත් මුදුන් දීලා වන්දනාමාන කරන්න ඕනේ අපේ ලංකාවේ අපේ චින්තනය අපට රැක ගන්න ඕන නම් ලෝකයට පෙන්වන්න ජාත්‍යන්තරය වෙනුවෙන් ජාතිකත්වයේ උඩ නගා ගන්න ඕන නම් අපි මේ කාරණාවල් දැනගත යුතු වෙනවා මට දෙන්න තව විනාඩි 5ක් හාමුදුරනේ මම මට හිතුණා මම පැහැදිලි කරන්න මොකද්ද මේ අද තියෙන ලොකුම මම හරි සන්තෝෂයි මේ ස්වාමින් වහන්සේ හොඳ ඉංග්‍රීසි භාෂාවෙන් නිවැරදි ඉංග්‍රීසි භාෂාවෙන් මේ නිවේදන කටයුතු කරනවා ඉතාම හොඳයි ඒ නිසාම අපිට අපි දැනගත යුතු කාරණාවක් තියෙනවා අපි දැන් ඉන්නේ ජාත්‍යන්තර සමාජයක ජාත්‍යන්තර කියන වචන තේරුම මොකද්ද ඉන්ටර්නැෂනල් ජාතීන් අතර
ජාත්‍යන්තර ඉන්ටර්නැෂනල්. ඒ කියන්නේ ජාතිකත්වයෙන් තොර ජාත්‍යන්තරයක් නැහැ. කිසියම් රටක් ජාතිකත්වය අමතක කළ දැමුවොත් ඔහුට ජාත්‍යන්තරීය සමාජිකත්වය ලැබෙන්නේ නැහැ. අපි මේ ජාත්‍යන්තරයට යන්න නම් ජාතිකත්වය එක්කහු කරගන්න ඕනේ. අපි දන්නවා සංකල්පයක් තියෙනවා විශ්ව ගම්මානය global village. අපි නිකන් හිතුවද what's the meaning of global village? What's the meaning of village? ඇයි මේ සුද්දා තමයි මේක හැදුවේ? ඇයි මෙයා මේකට global village කිව්වේ? එයාට කියන්න තිබෙන global city කියලානේ. නේද? ගම නගරය බවට පත් වීමනේ දියුණුව කියන්නේ. ගම ගම ලෙසම පැවතීම ලෝකේ පිළිගන්නේ නැහැ දියුණුව කියලා. හැබැයි මෙයා ඇයි මේ කිව්වේ global village කියලා? අන්න විලේජ් යනු කුමක්ද කියන එක එයා ගත්තේ සමාජ විද්‍යාවෙන්. අපි සමාජ විද්‍යාව විෂය ගන්න ඕන අතට සමාජ විද්‍යාවෙන් අහන්න ඕනේ what's the meaning of village කියලා. Social science වලින් අහන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ පැහැදිලි කරනවා සමාජ විද්‍යාවේ ගම්මානය අනු බෙදා හදා ගැනීමයි. ඒ කියන්නේ ඝන ගෝත්‍රික සමාජය හරි අපිලිවෙලයි. ඒ සමාජයේ ගෝත්‍රිකයාට තමන්ට අවශ්‍ය සියලු දේ තමන් හදා ගන්න ඕනේ. තමන් ගේ හදා ගන්න ඕනේ, දඩයන් කර ගන්න ඕනේ, ඇඳුම් ටික හදා ගන්න ඕනේ, මැටි හදා ගන්න ඕනේ, වලන් හදා ගන්න ඕනේ, කෑම උයා ගන්න ඕනේ, ඔක්කොම තමන් කර ගන්න ඕනේ. එඳ හරි අපිලිවලයි. ඔවුන්ගේ ජීවිතේ ගෝත්‍රික ජීවිතේ අපිලිවලයි. මේක හිමින් හිමින් වැඩවසම් ගම්මානය බවට පත් වුණා කියලා කියන්නේ හැකියා, ශක්්‍යතා, ටැලන්ට්ස් බෙදාගත්තා. මේ පැත්ත හොඳයි, මේ පැත්තේ මේ මැටි හොඳයි. ඒ නිසා මේ පැත්තේ අය වලම් හදපුවාවි. මේ පැත්තේ ගංගායේ වතුර පිරිසිදුයි. මේ පැත්තේ අය රෙදිම හොදපුවාවි. මේ පැත්තේ කපු පුළුන් හැම වෙනවා. ඒගොල්ලෝ කපු අවපුවාවි. මේ පැත්තේ හොඳට ගොවිතැන් බත් කරන්න හොඳයි. ඒගොල්ලෝ ගොවිතැන්ම කරපුවාවි. එහෙම ඒගොල්ලෝ ශිල්ප ශ්‍රේණි වශයෙන් බෙදාගත්තා. ශිල්පය ශ්‍රේණිගත කරගත්තා. පසු කාලේ නම් ඒවා කුල බවට පත් වෙලා ඒවා විවිධ අර්ථකථන සැපයුවාට මේ මුලින් ශ්‍රමය, ශ්‍රම විභජනය සිද්ධ කරගත්තා සමාජ විද්‍යාවට අනුව. ශ්‍රමය විභජනය කරගත්තා. ඊට පස්සේ ශ්‍රම විභජනය නිසා විශේෂ ප්‍රාගුණ්‍ය ලැබුණා. අර ඉස්සෙල්ලා දැන් ගෝත්‍රිකය වළඳක් හදනකොට එයාට ආයේ ඒකන හිතන්න වෙලාවක් නැහැ. එයාට ඇඳුම් වියන්න තියෙනවා, මස් මරන්න තියෙනවා, ගොවිතැන් කරන්න තියෙනවා, ඔක්කොම තමන් කරගන්න නිසා වළඳ ටක් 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 ගාලා වළඳක් හැට කොහොම හරි හදා ගන්නවා. ඒකේ කිසිම නිමාවක් නැහැ. හැබැයි දැන් මෙයාට තියෙන වළං හදන්න විතරයි. එයා හදපු වළං ටික දීලා එයාට අර ලීවිපු රෙදි ටික ඉල්ල ගන්න පුළුවන්. මගේ වළං උඹ තියාගන්න, උඹේ රෙදි මට දිහාන්. මගේ මේ කිරි ටික, මගේ දුවාගත්තු කිරි ටික උඹ තියාගනි, උඹේ ගොවිතැන් බත් ටික මට දිහන්. ඒකනේ වගා කරගත්. ඒ නිසා මෙයාට තියෙන වළං හදන්න විතරයි. මෙයා හිමීට වළඳ හදනවා. ඒකට සකපෝරුවත් හොයාගන්නවා. ඒකට වළඳ ගැට්ට නමලා හොඳට ඒකට කැටේමකුත් දානවා. වර්ණත් ගන්නවා. ඇයි විශේෂ ප්‍රාගුණ්‍ය ලැබෙනවා. හැම ශිල්පයක්ම එහෙමයි. එතකොට දැන් මෙන්න මේ විශේෂ ප්‍රාගුණ්‍යයෙන් එකහ කරගත්ත බහණ්ඩ ටික බෙදා හදා ගැනීම නිසා තමයි ගම කිව්වේ. මගේ වලන් ටික උඹ තියාගනින්, උඹේ හරක බාන මට දිහා. මගේ වහලේ උඹයිත් හැවිල්ලපන්, මං උඹේ කුඹුරේ වැඩ කරන්නම්. මෙන්න අත්තම. මේකට තමයි ගම්මානය කියලා කියන්නේ. ඒ නිසා තමයි විශ්ව ගම්මානය කියලා කිව්වේ. විශ්ව ගම්මානයට අපිට අඳගහන්නේ ජාතිකත්වය අරගෙන එන්න, බෙදා හදා ගන්න. මොනවා ජාතිකත්වය? එතන අපිට විශ්ව ගම්මානය පේනවා. මෙන්න මේඩ් ඉන් ඇමරිකා, මේඩ් ඉන් බ්‍රිටිෂ්, මේඩ් ඉන් කොරියා, මේඩ් ඉන් ජපාන්, මේඩ් ඉන් ඉටාලි, මේඩ් ඉන් ඕස්ට්‍රේලියා. මේවා තමයි මේ විශ්ව ගම්මානය සිද්ධ වෙන්නේ. බෙදා ගන්නවා. මගේ වලන් උඹ තියාගන්නේ, උඹේ හරක මට දිහන්. මේඩ් ඉන් ඉන්දියා තියාගන්න, මේඩ් ඉන් ඇමරිකා මෙන්න. ඔක තමයි විශ්ව ගම්මානය. දැන් අපි මේඩ් ඉන් ශ්‍රී ලංකා හදනවද? මොකද්ද මේඩ් ඉන් ශ්‍රී ලංකා? අපේ චින්තනය, අනාදිමත් කාලයක් අපි මෙහෙම වගා කරගෙන ආපු චින්තනය. ගල් විහාරයේ පිළිමය ඉන්දියාවේ ශාන්ති පිළිමයට වඩා වෙනස් උනේ ඇයි? ඒ අපේ චින්තනය. ඇයි අපේ ගෘහ නිර්මාණය වෙනස් උනේ? ඇයි දළදා මාලිගාව වගේ මාලිගාවල් ලෝකෙ වෙනත් කොහොමවත් නැත්තේ? ඒ අපේ චින්තනය මුල් කොටගෙන අපි හදාගත්ත දේ. ඒ ජාතිකත්වය. ඒක තමයි අපි අරන් යන්න ඕනේ. මේ ජාත්‍යන්තරය වෙනුවෙන් ජාතිකත්වය රැස් කරන්න ඕනේ. එහෙම කිව්වොත් මෙන්න මේඩ් ඉන් ශ්‍රී ලංකා කියලා අපිට දාන්න පුළුවන්. දැන් අපි යන්න හදන්නේ ජාතිකත්වය ඕන නෑ. අපි ඉන්නේ ඉන්ටර්නැෂනල් වල. අපි ජාත්‍යන්තර සමාජයේ ඉන්නේ. මේ යල් පැනගේ දේවල් ඕන නෑ. අපි ග්ලෝබල් විලේජ් එකේ ඉන්නේ. අපි මිලේනියම් කොල්ලෝ කියලා නිකන් ලොකු හැඩයක් හදාගෙන අපි යනවා හිස් අතින්. ඒක හරියට අර දැන් මුවන් පැලස්ස හොඳ උදාහරණ අපි හඳුන්නේ. අපි කවුරුද දන්නේ මුවන් පැලස්ස? මුවන් පැලස්සෙත් එහෙම තමයි. කදිරා, නාමලී, සුදු බණ්ඩා, ගබන් ලොක්ක, මේගොල්ලෝ ඔක්කොටම එක එක ටැලන්ට්ස් තියෙනවා. මාර ටැලන්ට්ස්. අනුන්ව හූනියම් කරලා කොටවලා මක බාවන්න ටැලන්ට් එකක් තියෙනවා. නැති බංගස්ථාන කරන්න ටැලන්ට් එකක් තියෙනවා. ඒකත් බෙදා ගන්නවා.
හැබැයි ඒ ගමේ එකෙක් ඉන්නවා මෙලෝ ටැලන්ට් එකක් නැහැ. එයාට කියන්නේ පිනා කියලා. පිනාට ටැලන්ට් එකක් නැහැ. දරු මල්ලෙත් නැහැ, ගෙයක් දොරකුත් නැහැ, ටැලන්ට් එකකුත් නැහැ, නිකන් ඉන්නවා. හැබැයි යව ගහලා මරන්නේ නැහැ ගම. ටැලන්ට් නැති උන්ට ගමේ ඉන්න බෑ කියලා එළවන්නේ නැහැ. එයාව තියාගන්නවා අර අපේ වචනෙන් කියනවා හඳුන්නේ ගමේ බයිට් එක. ගමේ බයිට් එකට එයාව තියාගන්නවා. මෙයාට කිසි පෞරුෂයක් නැහැ. එයා ගෙදර කෝරළේ මහත්තයා ගෙදර ඉස්සරහ දොරෙන් ඇතුල් වෙන්නේ නැහැ. එහෙම කොන්දක්පණ නැහැ. එහෙම පෞරුෂයක් නැහැ. පස්සේ දොරෙන් ඇතුල් වෙන්නේ. අපෙන් කෝරළේ මහත්තයා අහනවා ආ පින මොකද බොල ආවේ? නිකන් ආවා කියලා කියනවා. ආ එනහට හිටු. අපේ ඔලම්පිකන් ටිකක් හොදලා අපේ කුණු කානුවක් හොදලා ඔය හිටු. හොඳා කියලා පිනා ඉන්නවා. දැන් අපි ජාතිකත්වය විසිකරලා දාලා ජාතිකත්වයෙන් තොර ජාත්‍යන්තරය ගැන විශ්වාස කරලා ජාත්‍යන්තරයට යන්න හදන්නේ හිස් අතින් පිනාගේ චරිත රඟපාන. ගියාම ඇමරිකාව අපෙන් අහනවා ආ ශ්‍රී ලංකා මොකද බොල ආවේ? නිකන් ආවා. එතකොට ඇමරිකාව කියනවා එහෙනම් හිටු. අපේ පස්සපැත්ත හොදලා අපි දන් කුඩයක් කාලා ඔය හිටු. හොඳා කියන එකද මිලේනියම් බෝයිස් ලාගේ වැඩේ. ඒ නිසා ජාත්‍යන්තරයේ වෙනුවෙන් ජාතිකත්වය රැස් කරගන්න ඕනේ. ජාත්‍යන්තරයේ වෙනුවෙන් ලිම්මැඩි සංකල්පෙට නෙමෙයි. අපි කියන්නේ කොදෙව් මානසිකත්වයේ ලිම්මැඩි සංකල්පේ ප්‍රතික්ෂේප කරන්න ඕනේ. නෑ. ජාත්‍යන්තරයේ තමයි බලාපොරොත්තු වෙ. ජාත්‍යන්තරයේ වෙනුවෙන් අර හාමුදුරුවෝ හරි අපුරුට ඉංග්‍රීසි භාෂාවෙන් මේ පිරිවෙනේ කලාවුල නිවේදනය කළා. මම අහලා තියෙනවා හරිම වටිනා කියන ඉංග්‍රීසි බණ. එහෙම මේ එන්න ජාත්‍යන්තර වෙනුවෙන් ජාතිකත්වය නේ. අපි ජාත්‍යන්තර වෙනුවෙන් ජාතිකත්වය රැස් කරගන්න ඕනේ. ඒ සඳහා තියෙන හොඳම නිකේතනය පිරිවෙනයි. පිරිවෙනේ සමාජ වගකීම ස්වාමින්ද්‍රයන් වහන්සේලා සකස් කරනවා කියනකට වඩා පුළුල්. අපිට අපේ චින්තනය අපිට ජාත්‍යන්තරය සඳහා අවශ්‍ය දේශීය චින්තනය සකස් කරන නාභිය පිරිවෙනයි කියන පූර්ණ විශ්වාසය රඳවගෙන එහෙව් පිරිවෙනකට මට ආරාධනා කිරීම පිළිබඳව බය ආනන්ද හඳුනට නායමත් පිං ඉල්ලමින් මං ඔබෙන් සමු ගන්නවා. ඔබ හැමතෙම ආවඩා ආයුබෝ.